good morning. අද ලස්සන තැනකට ඇවිල්ලා ඉන්නේ. මේ උදේට හැමදාම මම වර්ක්අවුට් කරන්න දෙන ලස්සන වැවක් ගාවට. මෙතන තමයි උදේට වර්ක්අවුට් කරන්නේ. ඉතින් ඔයාලටත් මම හිතුවා එතන තියෙන ලස්සන පෙන්වන්න. අද පොඩ්ඩක් වහින්න වගේ වැස්සක් වෙයි කියන්නේ වැහි බිඳු වැටෙනවා. ඉර නෑ මේ පැත්තේ. කියන්නේ ඉර පායලා නෑ, බලාකුළු බර වෙලා තියෙන වැහි බලාකුළු. වැවේ නම් වතුර පොඩ්ඩක් අඩුයි. පොඩි වලක් මේක ගැන කිව්වොත් එහෙම මේක තියෙන්නේ දහනය දිස්ත්‍රික්කයේ අනිත්ම කියන ප්‍රදේශයේ වලල ළඟින් තමයි මේ වල තියෙන්නේ. Google Maps එකකින් තියෙන්නේ වලල කැම්ප් කියලා. හරියට වගේ තියෙනවා. වතුර අඩු නිසා තමයි මේ මට්ටමට තියෙන්නේ. වතුර එතකොට ප්‍රධාන සොරවුවෙන් මේ එළියට යන්නේ නැහැ. කුඹුරු වලට පැත්තකින් පොඩි ඇල මාර්ගයකින් යනවා. මේ එච්චරයි මේ වැවේ. ඒ කියන්නේ වතුර මට්ටම මේ දවස්වල අඩු නිසා තමයි මේ ගානට තියෙන්නේ. ඒතකොට කුඹුරු වලට අවශ්‍ය ජල ප්‍රමාණය මේ පැත්තකින් මේ ඇල මාර්ගයකින් යවනවා. ඉතින් මේ වැවේ එහා පැත්තේ කෙළවරේ මේ පේනවා අපිට මේ දිගට ගිහුවහම පන්විල පැත්තේ අර කඳු යාය තමයි වෙන්නේ. පන්විල අපි ওই පැත්තේ සංචාරය කරලා තියෙනවා. පන්විල ඊට පස්සේ මඩොල් කැලේ, ඊට පස්සේ හුළුගඟ ඇල්ල ඒ පැත්තට යන්නේ ওই පැත්තෙන්. ඉතින් මේ පැත්තේ ඒ කඳු වලල්ල තමයි පේන්නේ ඈතින්. ඉතින් ඇත්තටම මෙතන ලස්සනයි. සාමාන්‍යයෙන් ඒ කියන්නේ නුවරට ආසන්නයේ නුවරව කියන එක විතරනේ අපි දන්නේ. උනන් නුවරට ආසන්නයේ සාමාන්‍යයෙන් කිලෝමීටර් 10ක් 12ක් ඇතුළත මේ වගේ තැනුත් තියෙනවා. ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති. ගොඩක් මේ ලස්සන තැන් තියෙන්න පුළුවන් හැංගිලා මේ කියන්නේ අපි දන්නේ නැති තැන්. නුවර විතරයි අපි දන්නේ. උනන් නුවරට ආසන්නයේ තව පොඩි තැන් තියෙනවා. පොඩි වැව් තියෙන තැන්. එතන පල්ලෙන් කුඹුරු වලට වතුර ගෙනියනවා.
අපි පොඩ්ඩක් වැව ළඟට යන් බලන්න ලස්සන කොහොමද කියලා බලන්න. පොඩි වැවක් වුණාට ඇත්තටම ලස්සනයි. දැන් නම් ඉරත් පායගෙන එනවා. හරි පැත්තෙන් ඉර පායගෙන එනවා. වතුර අඩුයි මේ මට්ටම නැත්තම් ආන් අර සම්පූර්ණයෙන් අර මට්ටමට පිරෙනවා. එතන මං හිතන්නේ මැටි ගන්නවා. මැටි භාණ්ඩ හදන්න. කුරුල්ලෝ ඇවිල්ලා ඉන්නවා උදේම. මාළුත් ඉන්නවා මේකේ. අර පැත්තේ මොනරු කෑ ගන්න සද්දයක් ඉන්නවා. ඒ කියන්නේ මොනරුත් ඉන්නවා මේ ළඟම. ලස්සනයි. තව වතුර ටිකක් පිරුණාම ඒ කියන්නේ අර පාලම් මට්ටමට වගේ වතුර ටික මේ ඒ ළඟට ආවම ගොඩක් ලස්සනයි. අනික මේක මෙතන කැම්පින් කරන තැනක්. සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ නැති කැම්පින් කරන තැනක්. මම කැම්පින් කරන තැනක් පෙන්නන්නම්. මෙතන සාමාන්‍යයෙන් කැම්පින් එකක් කරන්න පුළුවන්. එච්චර කිසි කරදරයක් නැතුව කඳු උඩ යන්න ඕනේ නැහැ. වැවකුත් තියෙනවා. ඒ වගේම තමයි කියන්නේ පොඩ්ඩක් අර ගෙවල් වලින් ඈතින් ඉන්නා වගේ තියෙනවා. මොකද මේ ළඟපාත ගෙවල් නැහැ. ඉතින් කැම්පින් කරන්නත් හොඳ තැනක්. බලමු අපි කැම්පින් කරන තැන කියලා. මේ දින කැම්පින් කරන තැන. මෙතන සාමාන්‍යයෙන් කැම්ප් එකක් කරගන්න පුළුවන්. මෙතන ටෙන්ට් එකක් ගහන්න පුළුවන්. මේ දවස්වල වැස්ස නිසා පොඩ්ඩක් මේ හරි මේ සුද්ධ වෙලා නැත්තේ. නැත්තම් කැම්පින් කරනවා. මෙතන ටෙන්ට් එකක් ගහන්න පුළුවන් සාමාන්‍යයෙන්. මෙතන සුද්ධ වෙලා තිබ්බේ මේ වැස්ස නිසා තමයි පොඩ්ඩක් මේ වල් පැල අපහු මේ පැල වෙලා තියෙන්නේ. නැත්තම් සාමාන්‍යයෙන් මෙතන කැම්පින් කරන්න හොඳයි. අතන පල්ලෙහාත් පුළුවන්. හොඳ ජවයෙන් ඉන්න පුළුවන්. උදේට සාමාන්‍යයෙන් වර්කවුට් එකක් කරගත්තාම කියන්නේ දුවලා පැනලා පොඩ්ඩක් අතපය දිගහැරලා හිරි අරගත්තාම ඊට පස්සේ ගිහිල්ලා වොෂ් එකක් දැම්මට පස්සේ සාමාන්‍යයෙන් දවසම අර නැවුම් විදියට ඉන්න පුළුවන්. ඉතින් ඔයාලත් කරන්න සාමාන්‍යයෙන් උදේට නැගිටලා පොඩ්ඩක් ඇවිදින්න කිලෝමීටරයක් වගේ ඇවිදින්න ඔයාලට කියන්නේ ඔයා වැඩට යනවා නම් එහෙම ඔයා සාමාන්‍යයෙන් බස් එක ගන්න තියෙන්නේ කිලෝමීටරයක් වගේ පයින් යන්න තියෙනවා නම් ඒ ටික පයින් යන්න තව වාහනයක් පාවිච්චි කරන්න නැතුව. ඉතින් මේ අපි මේ දවස්වල ඒ කියන්නේ මේ කාලේ පුරු වෙලා තියෙන ජීවන රටාව ඒ කියන්නේ අපි ගන්න කෑම නිසා අපි ලෙඩ වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කොලෙස්ටරෝල් අපේ ඇඟේ තැම්පත් වෙනවා. එතකොට අපි ඊට අමතරව අපි තව ගන්න විස නිසා එව්වත් අපේ ඇඟේ තැම්පත් වෙනවා. ඉතින් ඒ ඔක්කොම සාමාන්‍ය ශරීරයෙන් විස අයින් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ උදේට සාමාන්‍යයෙන් නැගිටලා එක්සර්සයිස් කරන එක. කියන්නේ එතකොට අපේ ඇඟේ තියෙන විස දාඩියත් එක්ක පිට වෙනවා. මොකද අපි මහන්සි වෙනවා. එතකොට කොලෙස්ටරෝල් අපේ තියෙන තැම්පත් වෙලා තියෙනවා දිය වෙලා දාඩියත් එක්ක පිට වෙන්න පුළුවන්. ඒව අපේ ඇඟ ඇතුළෙම දිය වෙනවා. ඉතින් ඒ වගේ දේවල් කරපුවාම මේ ඇත්තටම කිව්වොත් අපිට මේ ලෙඩක් දුකක් නැතුව ටික කාලයක් ඒ කියන්නේ අපි ජීවත් වෙනවා කියලා හිතුවොත් එහම අවුරුදු 50ක් ඊට වඩා වැඩි කාලයක් කරේ අපේ ශරීර සෞඛ්‍යය යහපත් විදිහට තියාගෙන ජීවත් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලත් කරන්න ලස්සනට හැඩට ඉන්න කැමති කට්ටියත් ඉතින් අනිවාර්යෙන් මේ උදේට නැගිටලා එක්සර්සයිස් කරනවා ඉතින්. ඉතින් ඒකයි කියන්නේ උදේට නැගිටලා හැමදාම
පොඩ්ඩක් මේ දුවන්න කරන්න වෙලාවක් නැත්තම් පොඩ්ඩක් වා කරන වැඩත් එක්ක මේක ඇඩ්ජස්ට් කරගෙන ඉවරලා පොඩ්ඩක් ඇවිදින්න කියන්නේ ටික දුරක් ඇවිදින්න ඒක වුණත් ඇති ඔයාගේ ශරීර සෞඛ්‍යය යහපත් කරගෙන මේ එදිනදා කටයුතු සාර්ථක ලෙස කරගන්න. හරි එහෙනම් වීඩියෝ එක අවසන් කරන්න හදන්නේ තවත් ලස්සන දවසක ලස්සන තැනක ඉඳන් සොඳුරු ඉසව්වක ඉඳන් හම් වෙනකම් මෙතනින් මේ වීඩියෝ එක ඉවසන් කරනවා. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, like කරන්න, share කරන්න. ලංකාවේ දින සුන්දරත්වය ලෝකෙටම අරයි යන මේ ගමනේට ඔයාලත් එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. ලස්සන ඉසව්වක ඉඳන් තවත් දවසක හම් වෙනකම් මෙතනින් මේ වීඩියෝ එක අවසන් කරනවා. ජය වේවා.